රුහුණට එළිය දෙන ඓතිහාසික වටිනාකමක් ඇති වෙහෙරහේන වන්දනා නොකළ කෙනෙකු නැති තරම්ය. අහස උසට නැගී සිටින තුන්ලොව තිලක වූ මාගේ බුදු පියාණන් වහන්සේ පතල මහා කරුණාව පෙරදැරිව අප දෙස බලා ආශිර්වාද කරන්නාසේය. මේ අති උතුම් බුද්ධ ප්‍රතිමාව නෙළන්නට කටයුතු ආරම්භ කළ කාලයේ ඇහැලියගොඩ පරාර්ථකාමී පුණ්‍යකාමී සිරිපාල කිරිඇල්ල නැමැති දානපති උදාර මිනිසා මැණික් මුදල් පරිත්‍යාග කළේ නිර්ලෝභී හදවතින්මය. ඇහැලියගොඩ දිසාරෝහලට පැවති රජයන්ගෙන් ලැබුණේ ඉතාම අඩු සැලකිලිය. එදා රසායනාගාරයක් තිබුණද එය විධිමත් නොවිය. ඇහැලියගොඩ රෝහලට ECG යන්ත්‍රයක් ඔහු පරිත්‍යාග කළේය. සිරිපාල කිරිඇල්ලගේ හදවත වෛරී පහරවලට බිම දැමිය නොහැකිසේ සවිමත්ව ඇත්තේ හදවතේ ක්‍රියාකාරීත්වය හඳුනාගත හැකි යන්ත්‍රයක් මිනිසුන් උදෙසා පරිත්‍යාග කිරීමේ මහ හැඟි උදාර ශ්‍රේෂ්ඨ පුණ්‍ය කර්මයේ බලමහිමය නිසාමය.